ආයුබෝවන් Gadget ශ්‍රී ලංකා page එකට. අද අපි ඔබලට ගෙනලා තියෙන්නේ Smok MICO kit එක. අපි බලමු මේ තුනෙන් මොකක්ද අපි අද පාවිච්චි කරන්නේ කියලා. So අපි අද බැලුවේ මේ කහ පාට MICO kit එක unbox කරන්නයි අපි කොහොමද කරන්නේ කියලා අපි බලමු. අපි පේන ඇති මේකේ පිටිපස්සේ ඉය තියෙනවා ඒ කිට් එකේ අඩංගු වෙන ද්‍රව්‍ය ඔක්කොම ටික ඇතුලේ බොක්ස් එක ඇතුලේ තියෙන දේවල්. මේ තියෙන්නේ ඒක ජෙනුයින් කියලා සම්මත කරන ආංශනය සහ ඒකේ කොම් ඩීටේල්ස් ටික. මේ පැත්තේ ඒකේ මැනුෆැක්චරින් ඩීටේල්ස් ටික දාලා තියෙනවා. මේ වගේ තමයි පෙන්වන්න කරන්නේ ඔබේ අලුත් Smok MICO kit එක. අපි මේක unbox කරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. ඉස්සලාම මේක පේන ඇති මේ හරියෙන් තියෙන මේක තමයි තම බොක්ස් එක පෙන්වන්න කරන්නේ. අපි බලමු මේක කොහොමද අරගන්නේ කියලා. ඔව් අපි අරගත්තට පස්සේ කිට් එක මෙහෙම තමයි පෙන්වන්න කරන්නේ. ඔබට පේන ඇති තියෙනවා MICO කිට් එකේ ඒ ඩිවයිස් එක සහ ඒකත් එක්ක එනවා ඔයාලට ඒ pods දෙකක්. අපි ඉස්ලාමිකෝ කිට් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. පොඩ්ඩක් රයිට්. මේක තමයි MICO කිට් එක. මේක තමයි ඩිවයිස් එක. පේන ඇති. උඩට උඩු බූටි පාර්මට තියාගන්න පුළුවන්. අපි මේ තමයි ඒකේ කොයිල් එක උඩට පේන ඇති. කොයිල් එක මේක ඇතුලෙන් තමයි දිස් වෙන්නේ. අතල ඒක ඔල්රෙඩි එකේ දාලා තියෙන්නේ. මේක තමයි මේ ඩිවයිස් එකට කනෙක්ට් වෙන්නේ. මෙතෙන් දාපුවම මේ අන්දමට. අපි දැන් බලමු මොනවද ආයේ තියෙන්නේ කියලා බොක්ස් එක ඇතුලේ. පේන ආකාරයෙන් මේකේ චාර්ජර් එකක් තියෙනවා. අපිට මේ වගේ තමයි මේ ස්ට්‍රිප් එකක් අපිට ලබා දීලා තියෙනවා අපේ ඩිවයිස් එක කනෙක්ට් කරගෙන. එතකොට අපිට බෙල්ල දාගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් උපයෝගී වෙන. අපි මේ බොක්ස් එක දැන් අයින් කරලා අපි බලමු ඒක කොහොමද සෙට් අප් කරගන්නේ කියලා. අපි ඉස්සලාම මේ අන්දමට මේක අරගෙන අපිට සයිඩෙන් පේන ඇති මේ වගේ පොඩි එකක් තියෙනවා. අපිට ඒක අරගන්න ඕනේ. ඉතින් අරගත්තාම තමයි අපිට ලික්විඩ් එක ඇතුළට දාන්න පුළුවන්. අපි අද බලමු ඒකට ලික්විඩ් එකක් දාලා කොහොමද ඒක වැඩ ගන්න කියලා. අපි මේ අන්දමින් මේක ලික්විඩ් දැම්මට පස්සේ මේ අන්දමින් අපිට පෙන්වන්න කරයි. ඊට පස්සේ පොඩ්ඩක් ඒක හොල්ලන්න. මොකද ඒක ඒ කොයිල් එක මේ ඇතුලේ තියෙන කොයිල් එක අපිට පේන ඇති මේ පොඩි හිල් වලින්. ඒක තමයි ඒ ඇතුලේ තියෙන කොටන් එක. ඒ කොටන් එකට මේ ලික්විඩ් එක පොඩ්ඩක් උරා ගන්න. එහෙනම් පොඩ්ඩක් පොඩි වෙලාවක් ඒක පොඩ්ඩක් හොල්ලලා අපි ඒක ඇතුළත් කරමු ඩිවයිස් එකට. ඒ ලස්සන එක ඇතුළට යනවා. අපිට පේනවානේ මේ අන්දමින් තමයි ඒක සංසිඳලා පෙන්වන්න කරන්නේ. ඔබට පුළුවන් මේකත් ඔබට අවශ්‍ය නම්
ඔබට මේක මෙතනින් දාලා අපිට පුළුවන් ඒක සවි කරගන්න. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. දාලා මේක ඇතුලෙන් දානවා. එතකොට ඒක සමත් ඔබට මේක පුළුවන් අතේ දාගන්න. ඔබට මේ මෙතනින් පෙන්වන්න කරන හැටියට ඔබට ඒක අඩු වැඩි කරගෙන Tamanට අවශ්‍ය පරිදි ඒක හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු ඒක වැඩ කරන්නේ කොහොමද වැඩ කරන්නේ කියලා. වෙනදී මෙතන තමයි මේ තමයි on device එක. සාමාන්‍ය ඕන vape එක on කරගන්න මේක 5 පාරක් ඔබන්නවා වගේ. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මේ ඊට වඩා පොඩි වෙනසක් තියෙනවා. මේකේ switch එකක් තියෙනවා. switch එක උඩට කරපුවම මේ අන්දමින් ඔබට light එක පෙන්වන්න කරා. එතකොට device එක ක්‍රියාත්මක වෙලා ඇති. pod system එකකින්ද අපිට කරන්න තියෙන්නේ ඒක අදින එක විතරයි. කරන්න බලමු. so අපිට මේක on කරගන්න කිසිවත් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මේකේ බටන් එකක්වත් මොකුත් එහෙම නැහැ. එහෙම on කරගන්න අපිට තියෙන්නේ අපේ තොල මත තියලා ඒක අදින්න අවශ්‍ය වෙන එක විතරයි. ස්තුතියි අද අපත් සමග ඔයාලා සියලු දෙනාම මේ වීඩියෝ එක නරඹුවට අපිත් එක්ක එකතු වුණාට කරුණාකර ඔයාලට පුළුවන් අපේ page එකට subscribe කරලා ඔයාලා මේ වීඩියෝ එකෙන් ඔයාලා කිසියම් දෙයක් දැනගත්තා නම් කිසියම් දෙයක් ඉගෙන ගත්තා නම් Tamanට ඒක උපයෝගී වුණා නම් අපේ වීඩියෝ එකට like එකක් දාලා අපිට සහයෝගයක් දක්වන්න. අපි ඉස්සරහට මේ වගේම තවත් වීඩියෝස් ඉස්සරහට ගොඩක් ගේනවා. ස්තුතියි අද අපත් එක්ක සම්බන්ධ වුණාට. ජය වේවා.